इलग प्रधान दे तमाय जनता वट निरोग संपन्न जीवित निरोग संपन्न जी एक मिनसुगत्मति संवर्धन के मुकद संवर्धन के गुडने गिलीवे संवर्धन के कॉन्क्रीट वनांतर ने मेघल अपने संवर्धन के लिए मुकद मेघल संवर्धन के लिए अपने के मुकद बस्ताहर पलास्त बट लुकू गुडने गिल लखेद गुडने गिल लखेद गुडने गिलट लक्षा मार्ग पुटू गुदगत संवर्धन एक संवर्धन संवर्धन तीरने करे गुडने गिल कॉन्क्रीट वनांतर मतने दिदा सतरी ग्रीसी ओलंपिक कुलेल तीन विलावेदी ये कम्युनिस्ट पक्ष लेखरी कांतावा युमी की ग्रीसिय जनतावट उंगलाट कवद हरी कण्ड वेणी मे कॉन्क्रीट की मुखदी और हताटन मुल ग्रीसियम कड़ावेटना अदा ग्रीस कड़ावेट राज्य बोट पत्ती इंत संवर्धन मणि कॉन्क्रीट मतने पलासभा मुखदे संवर्धन की लगे पोड़ी पोलिस संवर्धन पोड़ी नगर सभा पोड़ीवर प्रादेश नगर सभा लुक कर लादन पोड़ीवर प्रादेश लेखम कार लुक कर लादन मे बिल्डिंग संवर्धन ताक्स ने इसरा हटे अनकोट बिल्डिंग अतल व्यवस्था ने पीरस अडवे नोन अब आप बिल्डिंग पुरवन नहीं प्रादेश लेखम कार लेखम तुम हमें पार हो वटपिट वकर पुटू हेमतन मेस हेमतन वाडियल हेमतन पुरवन व्यरधि संवर्धन के कॉन्क्रीट वन अंतर संवर्धन के मुख जनता वगे जनजीवित सस्व इन उंट आर्थिक मट्टमक इन उंगिदरुंट अध्यापन इन इला व्यदत्म साधक तमें जनता निरोग संपन्न जीवित अतीन अद मे जनता निरोग संपन्न जीवित अतीन मेतगदी लोक सौख्य संविधान विषय वार्ता पत्र मे मे सतिदिक वार्ता लोक सौख्य संविधान विषय इदिरी पत्र वार्तावे अद की लंकावे और विस्सट वड़ा वेडिया और विस्सट वड़ा वेडिया सिट विशिपह कुमन हो बो नोवेन रोगी की पिलन अगेन एक लंकावे पुरवेश विस्सट वड़ा वेडी पुरवेश सिट विशिपह कुमन हो बोन रोगी की पिलेनो सिर्फिपहा मनो एक्को पीलिका एक्को हृदय रोगे एमने दीवेडियावा वकुगड रोगे नेमनेम सुग ने मेवनी बो नोवेन रोगे की अपे रटे और विस्सट वड़ा वेडिया सिर विशिपहा और विस्सट वड़ा वेडिया विश सीधने गत विशिपास दिन कुट कुमन हो बोन रोगे अतीन एक मुखद अपे जनता लिड जाति अकन मत और हत्या जाति लिड वेला मेलगदी मठ हमुना पेराधिनी विश्वविद्यालय उपकुलपत्मागे बीरिंद युम वेडकराने पेराधिनी वैद्यपीठी आचार्यवर युम कोलिपदेश कोलिपदेश वेडिट हमुन मे कोटम दिए वेडिया ये टीचर आचार्य तुम आनवा लिड ने नैनो ने वयसटेने वाणी दिन दिए वेडिया वयसन दिए वेडिया होती है वयसने वाले इक वयसन किसपेहन वे वयसन दिए वेडिया होती लेज अपीट रिका अपे वायसट अनु हेदन देवल बोट पत्ती मानसिक हतलिय पेन्न लिड इसर अपीट मत का अपे गम्मल अपे गम्मल अपे गमे काटर दिए वेडिया तीनों की मुगद मुल्लु गम कंपावेनो समारावल की कोवकड़ कण कीनो कोवक कुल कण कीनो तेमकुल अमुय हुदय कीनो तेमकुल मनवला हुदय कीनो ना कुरहन तलप हुदय कीनो मनोहर उनोत्वेन्ने कीने वकाल अदावृद हतलियट वड़ा वेडीन कौर अरे सुगतीन ने कोलेस्ट्रोल ने पेश ने दिए नीद इट पास हृदय रोगे पेशर ने वेंडवे आय चक्र इन हतलियट वड़ा वेडीन हिम लेडक पुदूमे अकाली लोके हिमने तबाग और हेत्ता अपे राटे जाति लेडऊना अदाप गेदरगट गियो इसल महान्यम का तेक अब देवन प्रश्न मुका देवन प्रश्न सीनी दाल नैतूद मे अहंड मुखद मे एवीलती बहंड सुवर्ण कि अहंड बैन वाट दिए वेडिया तीन वो मम्मी ते कदे अक निकर पुड़ी सदाचारात्मक ए अर अहन भी दीयत माई वाट सीनी दाल नैतूद मे अहंड मुखद मे हंड मुखद वाट दिए वेडिया तीन वे किलोमीटर कि मैं ते कदिंडी मुखद लिड जाति अग्नि ऐ मे लिड जाति अखेदी करण की पेबल पान इक पोषदा आहार वीर दिख पिरीशुद आहार वीर तुन सौख्य सेवे हतर क्रीडा मेतरी वितरा निरोग संपन्न मीनिय खदन पुलवंक अदापे आहार वेलट मुगद वेलाती दंग अपी दान अपे गम्मल जनता वगे जीवन रटा विनस्सुना जीवन रटा विनस्सुना अपी इसर को करन इसर गमक अपी गह तिब्बुत गह पोरवें कपला ए गह पोरवें कुट्टी करला ए गहे कांद करेतियागन देन्नेक वितर अरगनेनो हेताक्मक वितर नेद गस कपन्ना हिम गरन अद चेन सोवे गेनवा एक कपनवा नेद लुरी एट पटवनवा लुरी गेनवा इतर यदा अपे श्रमे वग्रुप विधिया
අදාපි ඒ සඳහා ශ්‍රමයේ වගුරුණු විදිය අතර වෙනසක් තියෙනවා. ඉස්සර අපිට ඕන වුණොත් වත්තේ කාණුවක් කපන්න අපි උදැල්ලක් අරගෙන නේද වරුවක් දෙකක් තිස්සේ කාණුව කපනවා. අද අපිට කාණුවක් කපන්න ඕන වුණොත් අපි බැකෝ යන්ත්‍රය ගෙනල්ලා කාණුව කපනවා. අපේ ශ්‍රමය එදාට වඩා වෙනස් වෙලා තිබෙනවා වපුරන ආකාරය. එදා අපිට ඕන වුණොත් අපි දොත් කුඹුරේ ගොයන් කපන්න නේද කොන්ද නමාගෙන දවස් දෙක තුනක් තිස්සේ ගොයන් කපනවා. අද සුනාමිය කියලා නේද අර ඒක දාලා ඉවරලා පැය දෙකේ මුළු කුඹුරම කරන අපේ ශ්‍රමය. එහෙනම් අපේ ශ්‍රමයේ වගුරුණ ආකාරය වෙනස් වෙලා තිබෙනවා. වැරදි නේ ඒක හොඳයි. තාක්ෂණය වර්ධනය වෙනකොට මිනිසුන්ගේ ජීවන රටාව වෙනස් වෙනවා. හැබැයි එදා ජීවන රටාවට ගැලපෙන්න තමයි අපේ ආහාර රටාව. අපේ අද ජීවන රටාව වෙනස් වුණාට ආහාර රටාව වෙනස් වෙන්නේ නැහැ. එදා විදිහටම අදත් කනවා. ලොකු බත් පිගානකුයි ලොකු නේද? එළවලු දෙකකුයි තමයි හොඳටම ඇති නේද? ඉතින් එදා අපේ ආහාර වේල සකස් වෙලා තිබුණ අපේ ජීවන රටාවට අනුව. හැබැයි අපේ ජීවනේ එදා අපිට කිලෝමීටර් 2 3ක් පයින් යන්න වුණොත් නේද? 7ක්ම 4ක් 5ක් පයින් යන්න නේද? මුදුන් වෙන්න කලින් නැගිටලා නේද? ඉර පායන්න කලින් අවුව සැර වෙන්න කලින් අපි පයින් යනවා. අද අපි ත්‍රිවිල් එකක් ගේන. එහෙනම් අපේ ශ්‍රමය වගුරුන ආකාර අපේ ජීවන රටාව වෙනස් වෙලා තිබෙනවා. හැබැයි අපේ ජීවන රටාව වෙනස් වුණාට ඒකට සරල නිසා අපේ ආහාර රටාව වෙනස් වුණේ නැහැ. අපේ අත්ත කාපු විදිහටම තමයි අදත් අපි කන්නේ. ලොකු බත් පිගානයි එළවලු දෙක තුනක්. මොකද කියන්නේ? ඉතින් මේක තමයි ප්‍රධාන සාධකය. අපේ මේ ආහාර රටාවේ වැරද්දක් තිබෙනවා. ඒකට අධ්‍යාපනයක් ඕන. ඒ වගේම මේ ආහාර රටාව විතරක් නෙවෙයි මේ ආහාර අඩංගු වූ පෝෂ්‍ය පදාර්ථ පිළිබඳව අපි පාසලේදී ඉගෙන ගන්න වරනකොට තමුන්නාසලා ගමට ඇවිල්ලා කවුරු හරි කියලා දීලා තියෙනවද තමුන්නාසලාගේ ජීවන රටාව මේක මේ ජීවන රටාවට ගැලපෙන්න නම් මෙවැනි ආහාර රටාවක් ඕන කියලා කවුද අද්දින තියෙනවද මේ දේ ඇතුළත් වීද කියලා මුකුත් නැහැ. අපි මොකද කරන්නේ? වත්තේ තියෙන හොඳම නිවිතිය ටික කපලා පොලට ගිහිල්ලා විකුණලා පොලෙන් සෝයා මීට් පැකට් එකක් දිනනවා. එයි ටීවී එක අපිට එන සෝයා මීට් කෑවොත් දුවනවා පණිනවා දඟලනවා නේද? සෝයා මීට් උත්තින එක එක වර්ග මොනවද? ඉස්ස රස, දැල්ල රස, බෙල්ල රස එහෙම තියෙන සෝයා මීට් මේ මූදෙන් කඩපුවද? බොරු හරිද? හරිද? නමුත් අපි මොකද වෙලා තියෙන්නේ? අපිට එහෙම මහජන අධ්‍යාපනයක් නැහැ. පෝෂ්‍ය කියන්නේ පෝෂණ වේදින්ගේ අධ්‍යාපනයක් නැහැ අපේ ජනතාවට ඇවිල්ලා දීලා නැහැ. තමුන්වාසල ගමට කවුරු හරි ඇවිල්ලා සාකච්ඡාවක් ඇඳවලා ඕගොල්ලන්ගේ ආහාර රටාව මෙහෙම විය යුතුයි. ඒ ආහාර රටාවට ඇතුළත් සංගතක මේවා විය යුතුයි කියලා කවදාවත් කවුරුවත් කියලා දෙන්නේ නැහැ. එක අපි ආහාර රටාව වෙනස් කරන්න ඕන. ඒක අධ්‍යාපනයක් ඕන ජනතාවට. දෙක ආහාරවල තියෙන පිරිසිදුභාවය. කාටද සහතිකයක් තියෙන මේ ආහාරවල තියෙන පිරිසිදුභාවය පිළිබඳව. කවුද වග කියන්නේ? ලෝකයේ හැම රටකම බැඳී සිටිනවා ඒ රටේ පුරවැසියන්ට පිරිසිදු ආහාර වේලක් දෙන්න. හැම රටක් මේම ලෝකේ පිරිසිදු ආහාර වේලක් දෙන්න ඕන. හැම රටකම පාලනයක් වග කියනවා. ජනතාවට පිරිසිදු ආහාර වේලක් පිළිඳ අපිට අපි පාරේ තියෙන අඹ ගෙඩිය, ගස් ලබු ගෙඩිය. එහෙම නැත්නම් නේද මේ පළතුරු ගෙඩියක් ගන්න කිව්වම මොකද ඉස්සලා අහන්නේ? පළවෙනි අහන ප්‍රශ්නේ මොකද්ද? ගන්න කලින් මොකද්ද අහන්නේ? බෙහෙත් ගහලාද? ඉතින් බෙහෙත් නම් නරක නෑ. ඔය අහන එකත් අහන විදියත් වැරදි. බෙහෙත් කියන හොඳ දෙයක්. බෙහෙත් ගහලා නම් හොඳයි. අහන්න ඕන මොකද්ද අපි හරිනම්? වස දාලාද? හැබැයි අපි අහන්න මොකද්ද? බෙහෙත් දාලාද? ඒතර මුදලාලි මොකද්ද කියන්නේ? අපෝ මහත්තයෝ නේද අපි කන බොන දේවල් වලට එම වස කලවම් කරන්නේ නේ. නේද කන බොන දේවල් ටික පිරිසුදු දෙන්න උඩ කණ්ඩ බොන්න නැතත් ආහාර වේල පිරිසුදු ලබා දෙන එක තමයි මගේ වගකීම. මම නම් ගහන්නේ එහා කඩේ ගහනවලු. මෑනුත් ගහලා. හරි. අ මොකද කියන්නේ? අහුවෙලා නැද්ද? කොතරද ගස් ලබු ගෙඩියක් ගන්න සහතිකයක් තියනවද? අඹ ගෙඩියක් ගන්න සහතිකයක් තියනවද? වස දාලානේ. ඊට පස්සේ තමුන් අහසලා අහන්න ඕන කියලා මොකද්ද? වස දාලාද කියලා, බෙහෙත් දාලාද කියලා නෙමෙයි. බෙහෙත් නම් හොඳයි. බෙහෙත් කියන්නේ හොඳ දෙයක් නේද? නේද? ඉතින් අපි මොකද කරන්නේ? අපිට පිරිසුදු පළතුරු ගෙඩියක් කන්න සහතිකයක් අපිට ලබා දීලා නැහැ.